අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද 100% free Google Veo 3 එකේ ෆොටෝස් වීඩියෝස් හදන්නේ කොහොමද කියලා. යන් අපි වීඩියෝ එකට. මං ලින්ක් එකක් දාලා තියන්නම්. ඒ ලින්ක් එක පේස්ට් Google browser එකේ පේස්ට් කරගන්න. ඊට පස්සේ මෙහෙම යන්න. ඊට පස්සේ මේකෙන් use advanced editor යන්න. ඊට පස්සේ ඔයා මොකක් හරි prompt එකක් තියාගන්න. මං ChatGPT එකට ගිහින් prompt එකක් ලියා ගන්නවා. ඔයාගේ වීඩියෝ prompt තියෙනවා නම් ඒකෙන් ඔයාලට හදාගන්න පුළුවන්. මං ගිහින් ලියා ගන්නවා දැන්ට එක කියලා මං ලියා ගන්නවා. එතකොට එයා මට මොකක් හරි prompt එකක් දෙයි. හරි, එයා මට prompt එකක් දුන්නා. හරි, මං ඔයාලට තියෙන්නේ මෙන්න මේ prompt එක අරගෙන මේක paste කරලා මෙන්න මේ generate button එක ඔබන්න විතරයි. ඊට පස්සේ ටික වෙලාවක් ගිහිල්ලා වීඩියෝ එක හැදෙනවා. අපි බලන් ඉමු වීඩියෝ එක කොහොමද කියලා. මේ ටෝකන්ස් අන්ලිමිටඩ්, ලොග් වෙන්නවත් ඕනේ නෑ. නෝ ලොගින්, කිසිම ප්‍රශ්නයක් නෑ. ඇත්ත වෙනකන් ඔයාලට වීඩියෝ හදන්න පුළුවන්, කිසිම ලිමිට් එකක් නෑ, කිසිම ප්‍රශ්නයක් නෑ. මේ ඔයාලට Grok AI එකේ වීඩියෝ හදන්න පුළුවන්, Seedance එකේ හදන්න පුළුවන්, ඔක්කොම තියෙනවා. හොඳම දේ කියන්නේ මේකේ සවුන්ඩ් එකත් ඒ විදිහටම එනවා, කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලට ඕන වීඩියෝ එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව මේකෙන් හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එක ලෝඩ් වෙච්ච ගමන් මං ඔයාලට පෙන්නන්නම් කොහොමද වීඩියෝ එක කියලා. හරි, වීඩියෝ එක හැදුනා. මේ තියෙන වීඩියෝ එක. ඩවුන්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ, ඩවුන්ලෝඩ් වෙනවා වීඩියෝ එක. හරිම සරලයි. එහෙනම් අදට අපි ගියා.